ආයුබෝවන්, මම දේශමාන්‍ය ජීවන් සුරංග. විශේෂ වීඩියෝ එකක් අද අලුත් විදියකට නව ආරම්භයක් එක්ක තමයි එන්නේ. මේ අද දවසේදී ආරම්භ වෙනවා අපේ හඬ නමින් YouTube නාලිකාවක්. එය හුදෙක් සමාජ වටපිටාව සහ දේශපාලනයට එහා ගියපු දේශපාලන අතකොළු බවට පත් වෙලා ඉන්න මිනිසුන්ගේ සහ ඒ වගේම පීඩිත ජනතාව, ඒ වගේම අපි ඔබ ගැන කතා වෙන YouTube නාලිකාවක්. ඒ වගේම තමයි ව්‍යසන අවස්ථාවලදී සහ රටට අවශ්‍යම මොහොතවල් වල, ඒ වගේම පුරාණ ඉතිහාසය ගැන සහ ගුරුකම් ආදී බොහෝ කරුණු කාරණා මේ YouTube නාලිකාව හරහා කතා කරන්නට ඉදිරි දිනේදී සූදානම් වෙනවා. ලංකාවේ ප්‍රබලතම ජනමාධ්‍යවේදී සහ ලංකාවේ ප්‍රබලතම අංක එකේ ඉන්න YouTube නාලිකා වල සිටින අය සහ ඒ වගේම භික්ෂුන් වහන්සේලා ඇතුළු බොහෝ පිරිසක් මෙම YouTube නාලිකාව හරහා ඉදිරියේදී ඔබව අමතන්නට සියලු කටයුතු සූදානම් කර හමාරයි. ඉතින් හැමෝම ඔබ දැනුවත් විය යුතු කරුණු ගොඩක් අප සතුව තියෙනවා. මෙය හුදෙක් මෙම YouTube නාලිකාව මුදල් ඉපයීමක් සඳහා නොව ඔබගේ අභිවෘද්ධිය උදෙසා, මහ ජනතාවගේ අභිවෘද්ධිය උදෙසා ඔවුන්ගේ දේවල් රටට ලෝකෙට කියන්න බෑ. මොකද හැමෝම දේශපාලනය මුදුනේ තියාගෙන තමයි යන්නේ ගමන. ඒ නිසා මේක ඔබ සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මොකද ඔබට මෙය වැදගත් වේවි. මෙම YouTube නාලිකාව හුදෙක් ආගම් ජාති භේද කුල නැතුව, ඒ වගේම ශ්‍රී ලංකාව තුළ සහ එයින් එපිටට විදෙස් රටවල ශ්‍රමික අපේ ආදරණීය දුවා දරුවන්ගේ සහ අයියලා මල්ලිලාගේ අම්මලා තාත්තලාගේ ගැටලු ඇතුළු සියලුම දේ ජාත්‍යන්තරයට ගෙනියන මහා ව්‍යායාමයක ආරම්භය. ඉතින් අපේ හඬ නමින් අද දින සිට මෙම YouTube නාලිකාව ඔබගේ ජංගම දුරකථනයට ගෙන්වා ගැනීමට හැකියාව තියෙනවා. ඉදිරි දින කිහිපයේදී එන වර්ෂාව සහ ඉදිරි දින කිහිපයේදී රටට මුහුණ දෙන්න වෙන සිදුවීම් ඇතුළු සියලුම දේ සංස්කෘතික සහ ආගමික සහ සියලුම දේවල් මෙම YouTube නාලිකාව හරහා සමාජ දැනුම සහ සියල්ලක්ම ගැබ්ව ඔබ අතට පත් වෙන මෙම YouTube නාලිකාව ඔබ ඔබගේ ජංගම දුරකථනයේ සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එතකොට ඔබට පුළුවන් මේකේ යන සියලුම වැඩසටහන් රටේ තොටේ හෙට දවසේ තතු දැන ගැනීමට. ඉතින් ඒක තමයි ඔබට දැනුවත් කරන්න ආවේ. හැමෝටම දළදා හාමුදුරුවන්ගේ පිහිටයි. අපේ හඬ.